බ්ලෙන්ඩර් ටියුටෝරියල් සීරිස් එකේ 9 වෙනි වීඩියෝ එකේ අන්තිම පාර්ට් එක තමයි මේක. කලින් එකෙදිත් මම කිව්වා අන්තිම පාර්ට් එක කියලා. නමුත් මට මෙන්න මේක මෙන්න මේ ඕගලන්ට ඇපිය වෙලා තියෙන එක කොහොමද මම කරගත්තේ කියලාත් පෙන්වන්න උවමනා වුණා. මොකද ඒක මහ ලොකු දෙයක් නෙමෙයි. මෙතන මේ ලස්සනට පෙවුනට ඕක ඇත්තටම මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ලේසි කරගන්න. සමහර අයට නම් හිතලා කරගන්න පුළුවන්. සමහර බැරි අයට මම මේක ලේසි වෙන්න ඕන නිසා, මොකද බැරි කියලා නෑ, මේක කරන්න තමයි පුළුවන් වෙන්නේ. ඒ නිසා මම මේකේ ස්ටෙප්ස් ටිකත් ඕගලන්ට පෙන්වන්න කියලා ආවා. මුලින් මේ විදිහට මම Windows දෙකක් අරගෙන මේකට කැමරා view එක අරගෙන මේකට 3D viewport එක අරගෙන මම මේ පැත්තේ rendered view එකට ගන්නෑ. මොකද rendered view එකේ තියාගෙන කරන්න ගියොත් ලොකු power එකක් ක්ලික් වෙනවා. මම මේ ස්ටෙප්ස් ටික කියලා දෙන්න. අන්තිමට මම rendered view එක open කරලා පෙන්නන්නම් කොහොමද ඒ ටික කරාම එන්නේ කියලා. මුලින් මම මෙතන මේ අර චෙස් බෝඩ් එකේ අවුට්ලයින් එක අමුතු එමිෂන් එකත් එක්ක ග්ලෝ එකකුත් එක්ක ගියපු විදිය හදන හැටි පෙන්නන්න. මම මෙතන චෙස් ඉක්තෝ ටික මුලින්ම හයිඩ් කරගන්න. මෙතන අයිබෝල් මාක් එක ක්ලික් කරලා මේකට ගිහිල්ලා මම මෙතන මැටීරියල් ප්‍රිවිව් එක ගන්න. මොකද මම මේකේ කොටු ටික බෙදලා වෙන් කරගන්න ඕනේ. මම මේ ෆේස් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ සබ් ඩිවයිඩ් කරනවා. මම දෙනවා කට්ස්. හරි, කට්ස් 6කින් වැඩේ වුණා. මේ පැත්තෙන් පේනවා 1 2 3 4යි 5යි 7යි 8යි. හරි, 8ක් තියෙනවා. දැන් මම face selection mode එකට ගිහලා මේ සුදු පාට box ටික විතරක් select කරගන්නවා ටක් ගාලා. මේ පැත්තේ view එකෙන් බලා ගන්න හරිද කියලා. හරි, ඒ ටික මම separate කරගන්නවා. P press කරලා separate by selection දීලා chess board එකේ තමයි අපි මේ ඉන්නේ. chess board එක open කරලා බලුවොත් මේ cube 002 කියලා අලුත් එකක් ඇති. මේක තමයි අලුතෙන් හැදුන එක. හරි, දැන්ට මම මේ plane එකත් hide කරගන්න. මේ ටික තමයි අපි අලුතෙන් හැදුවේ. ඒ ටික මම ඔහොම තියාගෙන material වලට යනවා. ඊළඟ එක දැන්ටම තියෙන අර chess board material එක මම අයින් කරගන්නවා. මම අයින් කරගෙන මෙතන අලුත් එකක් දානවා. අලුත් එකක් දාලා මේක කලර් එක සුදු තියාගෙනම emission වලට ගිහිල්ලා මෙතන මේ කහ පාට dot එක, emission කියන්නේ මොකක් හරි අපේ තියෙන මෙතන තියෙන පාට emit කරනවා. ඒ කියන්නේ light එකක් විදිහට වැඩ කරනවා. ඒක දැන් කළු තියෙන්නේ. ඒ නිසා තමයි කළු පාට මේ emit වෙන්නේ. මම මෙන්න මේ කහ පාට dot එක select කරලා click කරලා මම ආසම emitter එක දාගන්නවා, black body emission එක. මේ පැත්ත rendered view එකට ගිහිල්ලා පෙන්වන්නම්. මම crash වෙන එකක් නැහැ කියලා හිතනවා. අවුලක් නැහැ. black body එක ගැන මම කලින් කතා කරා. black body එකක් කියන්නේ මෙතන මේ පල්ලෙහා temperature එකක් තියෙනවා 1500 කියලා. 1500ට මොකක් හරි එකක් රත් වුණොත් අපිට ඇපිය වෙන විදිහ තමයි මෙතන පේන්නේ. මම ඒක කරගන්නවා 3000ක්. 3000කට රත් වුණොත් ඔන්න ඔය විදිහට තමයි පේන්නේ. හරි, ඒ වැඩේ හරි. ඊට පස්සේ මම යනවා frame එකේ අර outline එක හදාගන්න. solid view එකට මම ගන්නවා දෙකම. frame එක මම select කරලා යනවා edit mode. මම හදාගන්නවා මෙතන මම loop cut එකක් දාගන්නවා. control R press කරලා දාගෙන ඉන්න එක මේ වගේ පොඩියට දෙනවා. මේ පැත්තටත් මම loop cut එකක් දාගන්නවා. ඒකත් මේ ගානට දෙනවා. මේ පැත්තටත් මම loop cut එකක් දාගන්නවා. ඒකත් මේ ගානට දෙනවා. හරි, දීලා මම මේ ඒ දුන්න පොඩි borders ටික face selection mode එකට ගිහිල්ලා මම select කරගන්නවා. ඒක ටිකක් select කරගන්න අමාරු පාටයි. shift එක press කරගෙන මම මේ ටික select කරගන්නවා. මේ පැත්ත ටික හරි. මේ පැත්ත ටිකත් මම select කරගන්නවා. මේකත් මම select කරගන්නවා. select කරගෙන ඔක්කොම ටික හරි කියලා හිතනවා. P press කරලා මේකත් මම separate selection දෙනවා. දීලා අලුතෙන් එනවා cube එක. edit mode එකට ගිහලා ඒ cube එක select කරලා ඒකෙත් මම මේ frame material එක අයින් කරනවා.
අයින් කරලා අලුත් මැටීරියල් එකක් දෙනවා. ඒකෙත් මම එමිෂන් එකක් දෙනවා බ්ලැක් බොඩි එකක්. මම මේ පාර කලර් එක ටෙම්පරේචර් එක 30000ක් දෙනවා සුදු ගන්න ඕන නිසා. හරි අපිට ඕන වැඩේ වුණා. මේ ටිකට මේකට මම දෙනවා දෙනු ටෙම්පරේචර් 5000ක් විතර. හරි ප්ලේන් එකත් මම ඕපන් කරගන්නවා. ප්ලේන් එක මම සෙලෙක්ට් කරලා ඒකේ මම කලින් දාලා තිබුණු මැටීරියල් එක අයින් කරගෙන අලුත් මැටීරියල් එකක් දීලා ඒකේ කලර් එක මම බ්ලැක් දා ගන්නවා. මෙටලික් එක ෆුල් දා ගන්නවා. රෆ්නස් උත් ෆුල් දා ගන්නවා. හරි ඊට පස්සේ චෙස් බෝඩ් එකේ වැඩ ටික හරි චෙස් ටික මම ගන්නවා. මම දැන් කලින් වෙන ෆොටෝ එකේ මම මෙතෙන්ට මේ දෙකොල්ලොන්ගේ උඩට පොඩි වොට් 50ක වගේ ලයිට් එකක් ඇඩ් කරලා තියාගත්තා. මොකද මේකේ නැත්තම් කළු පාට බෝඩර්ස් හරියට පේන්නේ නැහැ. දැන් ෆ්‍රන්ට් මූඩ් එකට ගිහිල්ලා ඇඩ් කරගන්නවා ලයිට් එකක්. ලයිට් ඒරියා ගිහිල්ලා ටොප් මූඩ් එකට ගිහිල්ලා කලින් අර ලයිට් එක ඇඩ් කරගෙන ෆ්‍රන්ට් මූඩ් එකට යන්න ඕනේ නැහැ. මට වැරදිලා ගියේ. ටොප් මූඩ් එකට ගිහිල්ලා මම මෙතන මේ රොටේෂන් සර්කල් එක අරගෙන මේ හැඩේ අරගෙන SX වලින් ස්කේල් කරගන්නවා. මේ ගානට G වලින් මේගොල්ලන්ගේ උඩට ගේනවා. හරි ඔය ගාන හොඳටම ඇති. ආයි සෙට් වලින් ටොප් view ගිහිල්ලා shift D press කරලා ඒ ලයිට් එකේ ඩුප්ලිකේට් එකක් අරගෙන මෙතෙන්ටත් තියනවා. ඒකට මම දෙනවා 10ම දෙනවා. මේකට මම දෙනවා 50ක් විතර. හරි ඔන්න ඔය විදිහට තමයි මම මේක හදාගත්තේ. ඊට පස්සේ අපි මේ වින්ඩෝ එකේ 0 ප්‍රෙස් කරලා කැමරා view එකට ගමු. ඔක්කොම ලස්සනට තියෙනවා. මම මේ ලයිට් එකටත් තව පොඩ්ඩක් එකට 50ක් වගේ දෙමු. මම තව එකක් ඩුප්ලිකේට් කරගන්නවා. මේ හරියට වගේ දෙනවා. ඊළඟ මම ඒකේ ලයිට් රේස් ටික මේ ඉස්සරහට වදින්න දාගන්නවා. මොකද මට හිතෙනවා ටිකක් එළිය මදි වගේ කියලා. මේ ලයිට් එකේ මම තව පොඩ්ඩක් 75ක් වගේ දීලා බලනවා වොට්. අවුලන්නේ හරි දැන් මම මේක රෙන්ඩර් කරගන්නවා. රෙන්ඩර් අවුට්පුට්ස් මම කලින් හදලා තිබ්බේ. මේ ටික හරි සාම්පල් 100යි. අවුට්පුට් සෙටින්ග්ස් මේ රෙසලූෂන් එක හරි මේ ටික හරි. අවුට්පුට් ෆෝල්ඩර් එක F2 ප්‍රෙස් කරන්නත් පුළුවන්. රෙන්ඩර් ඉමේජ් දෙනවා. ඊට කලින් මම මෙතන solid view එක ගන්නවා. එන රෙන්ඩර් ඉමේජ් දෙනවා. හුලන්නේ කට්ටිය ලස්සනට ඉන්නවා.